ආයිබෝවන් ආශ්කේරු නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මට මේ හදිසියෙම මම දන්න අඳුරන කෙනෙක් එංගලන්තේ ඉන්න කෙනෙක් මට වීඩියෝ කීපයක් මෙව්වා මේ UK වලට කෙයාර්ටේකර්ස්ලා විදිහට ගෙන්නනවා කියලා කියන්නේ ගන්නවා කියලා. ඒ කියන්නේ නර්සස්ලාට මේ ජොබ් තියනවා කියලා බොරු කියලා ඒගොල්ලෝන්ව ගෙන්නවලා තියෙනවා. මොන ජොබ් එකට වුණත් මේ කාලේ ඕගොල්ලෝ අහු වෙන්න එපා. මොකද ගොඩක් ඉන්නේ බොරුකාරයෝ. බොරුවක් ඒ කියන්නේ වීඩියෝ එක මට හම්බුනේ මෙහි ජනමාධ්‍යයක දාපු වැඩසටහනක්. ඒකේ කාන්තාවක් ඒ වගේම තව පිරිමි 3 දෙනෙක් හම්බෙලා තියෙනවා. සමහර අය තීන්‍යවරයෙක්ගෙන් සහාය පත්තරපු අවස්ථාවකදී තම එක ගෑනු කෙනෙක් හම්බෙලා තියෙන්නේ. එයා මේගොල්ලෝ වැඩිපුරම ඇවිත් තියෙන්නේ කෙයාර්ටේකර්ස්ලා කියන්නේ මේ නර්සස්ලා විදියට හරි ඒ වගේ රක්ෂා කරපු අය. ඒගොල්ලෝ තමයි අහුවෙලා තියෙන්නේ. මටත් එක නර්ස් කෙනෙක් මට කිව්වා එයා ලක්ෂ 4ක් දුන්නා කියලා. ඒ වුණාට එයාට වංචාවක් කරේ. එයාට UK වලට එන්න බැරි වුණා කියලා කිව්වා. මොකද මේ හොර ඒජන්සියක් කියලා. ඉතින් ඒ වගේ බොරු කරන අය ගොඩක් ඉන්නවා. ඒ වගේම තව කෙනෙක් මට කිව්වා මේ කැනඩාවට යවනවා කියලා. එහෙම කෙනෙකුත් අහුවෙලා තියෙනවා කියලා. ඒක හන්දා ඔයාලා රජයෙන් කීව පළියට පිම්මේ එන්න යන්න එපා. ඕගොල්ලෝ දන්නේ නැහැ ඕගොල්ලෝ කොහෙටද එන්නේ කියලා. හරියටම ඕගොල්ලෝ දන්නේ නැත්තම් එහෙම එන්න එපා. ඒ කියන්නේ ඒ පුජ්‍යලෝ වංචනිකයෝ. ඒ වගේම තමයි ඒ ගොඩක් ලිපිලේඛන බොරු ලිපිලේඛන කියලා තමයි හොයාගෙන තියෙන්නේ. සමහර මේ මම දැක්කා තව පිරිමි කෙනෙක් දෙමළ කෙනෙක් එයාට තේරෙන්නේ නැහැ. එයා ආවි කොහොමද ඒ කියන්නේ නින්දක් නැතුව ඒ මනුස්සයාට කණ්ඩත් නැහැ. ඉතින් හිතන්නකෝ පොඩ්ඩක්. ඊට මේ රටවල් හරි සීතලයිනේ. සීතල කාලේට එහෙම ආවනම් ඉතින් සීතලටම තමයි මනුස්සයෝ මැරෙන්නේ. මොකද මේ සාමාන්‍ය ගේ ඇතුළේවත් ඉන්න බෑ හීටරයක් නැතුව සීතල කාලේට. ඉතින් ඒක අද අහුවෙන්න එපා මේ රට කියන එක නෙමෙයි. ඕගොල්ලෝගේ ඉඩම් කඩම් විකුණලා එන්න එපා. ඔය ඉඩම් කඩම් තියෙන එකෙන් වගා කරගන්න. වගා කරගෙන කන්න. මේ රටවල් වලට ඇවිල්ලා ඕගොල්ලෝ මිහිර වෙන එක විතරයි වෙන්නේ. දන්න එපා මේ මම කියන්නේ මේ ඕගොල්ලන්ට මේ ඉරිසියාවට නෙමෙයි. දැන් මේ ඉස්සර තිබුණ මේකක් නෙමෙයි දැන් තියෙන්නේ. ක්‍රමය වෙනස් දැන්. මොකද දැන් ගොඩක් මේ සම්මත ක්‍රමේ වැටිගෙන යන්නේ. සම්මත ක්‍රමේ වැටිගෙන යනකොට ඕගොල්ලන්ට අර වෙනදා සිස්ටම් එකත් එක්ක යන්න බෑ. දැන් ගොඩක් මිනිස්සුන්ට සල්ලි නැති හින්දා මේ මිනිස්සු කරන්නේ බොරුවට මවාපයානවා. මෙහෙමයි ඔයාට මෙහෙම රටේ එන්න පුළුවන් එහෙම කියලා. තවත් මම වීඩියෝ එකක් දැක්කා. ඒ වීඩියෝ එකේ ඒජන්සි එක හරහා වැඩ කරන්න කියනවා කියලා කියනවලු. එතකොට ඒජන්සියේ දෙන්නේ සතියකට එකයි නැත්තම් දෙකයි. එතකොට ඔය කියන විදිහට ඒජන්සියෙන් දෙන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් වැඩ කරන තැන්වල කවුරු හරි ස්ටාෆ් එකෙක් ඇබ්සන්ට් වුණොත් විතරයි ඒ ඒජන්සි එකට කතා කරන්නේ. නැත්තම් හැමදාම ඒජන්සි වලට දෙන්නේ නැහැ. හොස්පිටල් එකක වුණත්, නර්සින් හෝම් එකක වුණත්, කෙයා හෝම් එකක වුණත් එහෙම දෙන්නේ නැහැ. බොහොම අඩුයි. සමහර ඒජන්සි තියෙනවා එයාලා වෙන ඒ කියන්නේ ඒක වෙනම ප්‍රොජෙක්ට් එකක්. ඒ කියන්නේ වෙනම විදිහට මේක වැඩ කරන්නේ. ඒ කියන්නේ එයාලා ඒ වෙනුවෙන්ම ඉන්න අය. එතකොට ඔය කියන විදිහට ඕගොල්ලන්ට බෑ මේ ඕගොල්ලන්ට අහුවෙන්නේ නැහැ ඒ වගේ ඒජන්සිස්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඒ රටවල් වල මේ වැරදි විදිහට වැඩ කරන්නේ වැරදි විදිහට වැඩ කරොත් ඒ ඒජන්සි වල රෙජිස්ටර් එක නැති වෙනවා. ඒ හින්දා ඒගොල්ලෝ මේ ඇතුලේ ඉන්න අය බොරු කරන්නේ නැහැ. ඔය පිටින් ඉන්න මිනිස්සෙක් ඔය අපේම මිනිස්සු තමයි කරනවා නම් කරන්නේ. ලංකාවට සම්බන්ධ වෙච්ච අය තමයි මොනවා හරි වංචාවක් කරලා මේ මොනවා හරි කොළ ටිකක් මොකද දැන් කම්පියුටර් තියෙනවනේ. ඒ හින්දා ඒ හාස් විදිහට මේ කොළ ටිකක් හදලා මිනිස් print out එකක් අරගෙන මිනිස්සුන්ව නොමග යවනවා. ඉතින් ඒවට අහු වෙන්න එපා. ඒවට අහු වෙන්න එපා. ඉතින් මම මේක දැක්ක ගමන් මට හිතුනේ ඕගොල්ලන්ට කියන්න. මට දැන් මේ වීඩියෝස් දෙක තුනක් මෙව්වා. මම බලන්නම් ඒක සම්බන්ධ වෙලා තියෙන කොටස ඕගොල්ලන්ට දාන්න. ඒකේ කියන්නේ ලේඩි කෙනෙක් ලංකාවේ මං හිතන්නේ නර්ස් කෙනෙක් වෙන්න ඇති. එයා මූණ දුන්න දේ තමයි එතන කියන්නේ. මේ මූණ දීම ඒ කියන්නේ දැන් සමහර අය පවුල් එක්ක එනවා. පවුල් එක්ක ආපුවාන් පස්සේ එතකොට තවත් ප්‍රශ්න. මොකද හිතන්නකෝ ඉතින් ඊටත් හරි ලොකු ගණන් මෙහෙ ඉන්න තැන්වලට මේ වැඩිපුරම ගෙවල් කුලී තමයි වැඩි. ගන්න පඩියෙන් භාගයක්ම යනවා ගෙවල් කුලී වලට. ඉතින් ඒකින්ද හදිස්සි වෙන්න එපා එන්න.
ඕගොල්ලෝ හරිම ඉතින් එන්න අවස්ථාවක් ඇති වෙනවා කියන්නේ ඉතින් ඒක ඉතින් ඒ පුජ්‍යලයන්ගේ තියෙන වාසනාව ඇරෙන්න වෙන කියන්න දෙයක් නැහැ. මොකද හේතුව සමහර මිනිසුන්ගේ කන් යන්නම් වාලේ රැල්ලට යන්න එපා. රැල්ලට යන්න එපා කියන ගෙවල් දොරවල් ඉඩ කඩන් සේරම උකස් කරලා එහෙම යන්න එපා. ඔය කියන විදිහේ දේවල් මේ රටවල් වල දැන් නම් කොහොමත්ම නැහැ. දැම්ම කොහොමත්ම නැහැ කියන්නේ දැන් මේ සිස්ටම් කඩා වැටෙනකොට මිනිස්සුන්ට හැමෝටම සල්ලි අමාරුයිනේ. ඒ හින්දා ගන්න පුළුවන් මිනිහාගෙන් මිනිස්සු ගන්න බලන්නේ. ඒක හන්ද ඒවට අහු වෙන්න එපා. ඉතින් මං මේක එකපාරකුත් දාලා අර සමහර අය මට විරුද්ධව වීඩියෝත් හදලා දාලා තිබුණානේ. මම මේ විදේශ රටවල් වලට යනවට අකමැති. එහෙම නෑ. ඒක නෙමෙයි දැන් මේ තියෙන කාලේ ප්‍රශ්නේ මං කියන්නේ. අපි එන කාලේ මේ විදිහට ප්‍රශ්නයක් තිබුණේ නෑ. එහෙම මං ඇහුවෙත් නෑ. එහෙම කවුරුවක් වංචා ඒත් ඉතින් අර සමහර ඒජන්සි වංචා කරා. ඒ වුණාට අපි ඔළුව කල්පනා කරලා ඉවසලා ඒ වැඩ ටික කරගත්ත හින්දා ඉන්න පුළුවන් වෙන විදිහට වීසා හදාගත්තා. ඉතින් අර වගේ අර වංචනික මිනිස්සුන් හරහා එනකොට තමයි ඕගොල්ලෝ අමාරුවේ වැටෙන්නේ. ඒ වගේම ඒ කාන්තාවට සිද්ධ වෙලා තියෙනවා නොදන්නා ළමෙක් සිංහල ළමෙක් අවුරුදු 12ක පිරිමි ළමෙක් අරන් එන්න. එයත් එක්ක එනකොට ඒ කියන්නේ සමහර වෙලාවට කවුරු හරි ළමෙක්ව දැහැගෙන යන එක මොකක් හරි ඒ කියන්නේ දැන් තියෙනවානේ මිනිස්සයෝ ළමයි හොරකම් කරන ජාවාරම දෙයක් වෙන්න ඇති. ඒ ළමයාගේ પાස්පෝර්ට් එකත් ඒ ළමයාගේ પાස්පෝර්ට් එකක් නෙමෙයි પાස්පෝර්ට් එකකින් කොමාරි මෙයාට සිද්ධ වෙලා තියෙනවා එයාපෝට් එකේදී ඒ ළමයාව මේ වෙන කට්ටියකට බාර දෙන්න. එතකොට මොකක් හරි වෙන සැලසුමකට තමයි ඒජන්සිය කරන්නේ. ඒ වගේ කවුරු හරි පොඩි ළමයින්ව දැහැගෙන එවන මොකක් හරි මනුස්ස ජාරවාරම් සිද්ධ වෙන දෙයක් වෙන්න ඇති. ඒ හින්දා ඕගොල්ලෝ හරි පරිස්සම් වෙන්න. ඔය විදිහට ඕගොල්ලෝ කුඩුත් ගෙන්නවන්න පුළුවන්. එතකොට ඕගොල්ලෝ අන්තිමට හිරේ යන එක තමයි වෙන්නේ. ඒක හන්ද පරිස්සම් වෙන්න. අනවශ්‍ය තමන් ගොඩ යන්න කියලා. ඒගොල්ලෝගේ වැඩවලට අහු වෙලා මොකද මම එක ලේඩි කෙනෙක් දැක්ක වීඩියෝ එක අවුරුදු 60ක ලේඩි කෙනෙක්. එයාට සිද්ධ වෙලා තියෙනවා වෙන රටක ඉඳලා එයාගේ බොයිෆ්‍රෙන්ඩ් කියලා කියන විදිහට බෑග් එහෙම මෙයාට දීලා තියෙනවා මේ තායිලන්තයට අරන් යන්න කියලා. තායිලන්තයට අරන් යන්න කිව්වන් පස්සේ මේ ඒ ගෑණුවෙක් කෙනා මම හිතන්නේ කැනඩාවේ ගෑණුවෙක් කෙනෙක්. ඊට පස්සේ මේ කෙනා ඉතින් දැන් මේ එයාගේ බොයිෆ්‍රෙන්ඩ් ඒක හන්දා මේ කියන්නේ මැරි කරනවා කියලා එහෙම නිකන් අර පිට රටේ එක්කෙනෙක්ව අඳුනගෙන අන්තිමට සිද්ධ වෙලා තියෙනවා තායිලන්තයට මෙයා බඩු ටික එයාපෝට් එකේදී තමයි මෙයාට දීලා තියෙන්නේ බඩු ටික අරන් යන්න. අන්තිමට මෙයාව තායිලන්තයේදී අහුවෙලා තියෙනවා මේ බෑග් එකේ තිබිලා තියෙන්නේ මත්ද්‍රව්‍ය තිබිලා තියෙන්නේ එයා අවුරුදු 20කට දැන් මෙයා කෙලින්ම කියලා තියෙනවා එයාගේ නෙමෙයි කියලා. එයාගේ නෙමෙයි නම් බෑග් එක කාගේද? එතකොට අහුවෙනවනේ. ඉතින් මෙයා කොච්චර දේවල් කිව්වත් හරි ගිහිල්ලා නැහැ. අවුරුදු 20කට අර ගෑනු කෙනා හිරේ ගිහිල්ලා. ඉතින් අන්න ඒ වගේ ප්‍රශ්න ඇති වෙනවා ලෝකේ. ඒ හින්දා ඔයගොල්ලෝ හරි පරිස්සම් වෙන්න. මේ පිට රටකින් තව රටකට යනවා කියන එක යන්නේ කවුද ආයකද යන්නේ කොච්චර තරම් විශ්වාසවන්ත පුජ්‍යලෙක්ද ඒවා කියන එක ගැන ගොඩක් හිතන්නේ. ඒ වගේම තමයි මට ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ කිසිම හේතුවකටවත් ඔයාලා නොදන්න කිසිම කෙනෙක්ගේ කිසිම පාර්සලයක් ගන්න එපා. ගන්න එපා අහවලාට ගිහින් දෙන්න මෙයාගෙන් කියලා නොදන්න අයගේ පාර්සල් ගිහින් ගෙනියන්න එපා. ඒ වගේම තමයි ඔය ළමයි අහවලාගේ කියලා බොරුවට සමාට කියයි ළමයින්ව කන් යන්න කියලා. කියන්නේ අර තනියට. ඒ කියන්නේ ඒ ළමයා යන්නේ තනියෙන්. ඒ හින්දා ඔයාට පුළුවන් නම් මෙයාවත් එක්කන් යන්න කියලා. ඒ වගේ කිව්වට අහුවෙන්න යන්න එපා. ඔයා දන්නේ නැහැ ඒවා මොකද්ද එතන සිද්ධ වෙන්නේ කියලා. ඒක හන්ද Taman නොදන්න කෙනෙක්ගේ උදටම කෙනා දන්නවා නම් ඇරෙන්න විතරක් උදව්වක් කරාට කමන්නේ. නොදන්න අයගේ ඒජන්සි කාර්යයේ හරි එහෙම කිසිම එක්කෙනෙක්ගේ දෙයක් බාර ගන්න එපා. මොකද හරිම උගුල් තමයි තියෙන්නේ දැන් කාලේ. ඒ කාන්තාව අහුවෙලා තියෙන්නේ. ඒ වගේ පුජ්‍යලෙක් ඒ පිරිවි ළමෙක් ඒ කියන්නේ ඒ කාන්තාව දන්නේ නැහැ. ඒ උනාට යා ළමෙක් එක්කන් ඇවිත් තියෙනවා යා. ඒක හන්ද ඉතින් හරි පරිස්සම් වෙන්න. කාලේ නම් එන්න බලාපොරොත්තු වෙන්න එපා. එනවා කියන්නේ ඕගොල්ලෝ හිර වෙන එක විතරයි. ඒක ඉතින් ඒකයි ඕගොල්ලෝ අනතුරු ඇඟවීම කරන්නේ. ඒ වගේම තමයි ඔයාලා එනවා නම් ඔයාලට පුළුවන්කම තියෙන්න ඕනි ගොඩක් වෙලාවට තනියම තමන්ගේ දේවල් කරගන්න. තනියම තමන්ගේ දේවල් කරගන්න හැකියාවක් නැත්නම් ඕගොල්ලෝ අමාරුවේ වැටෙනවා. ඒක හොඳට මතක තියාගන්න. මේ තනියම කරගන්න බැරි නම් ඕගොල්ලෝ අමාරුවේ වැටෙනවා. මොකද බොහෝ
ඒ කියන්නේ ප්‍රශ්න වැඩි. මොකද හිතන්න එපා වෙන කවුරුවක්වත් අපේ ප්‍රශ්න වලට උත්තර හොයලා දෙනවා කියලා නෑ. කවුරුවක්වත් ප්‍රශ්න වලට උත්තර හොයලා දෙන්නේ නෑ. අපිම දැනගන්න ඕනි අපේ ප්‍රශ්න වලට උත්තර හොයාගන්න. ඒ හින්දා අමාරුවේ වැටෙන්න එපා. එච්චරයි මට කියන්න තියෙන්නේ. වීඩියෝ එකේ සඳහන් වෙන්නේ මේ අසරණ වෙච්ච 4 දෙනෙක් ගැන රූපවාහිනී වැඩසටහනක ගිය එක. හරි ඔයාලට සිතක් ශාන්තිය සෞභාග්‍යයක් අත්පත් වේවා. With legal migration to the UK reaching unprecedented levels, Sky News can reveal allegations that criminal gangs are putting people on planes and trafficking them by exploiting visas for skilled workers. We're calling this woman Mrs. A. When we meet, she's urgently seeking legal advice, claiming she's just one of the victims who handed over extraordinary amounts of money to come to the UK to fill Britain's job vacancies. She had no idea this was going to happen. Mrs. A says she paid what she thought were recruiters in Sri Lanka the eye-watering sum of £65,000 to arrange work in Britain as a carer. When I got to the airport, they gave me the work permit and the tickets and a boy. Mrs. A says at the airport the recruiters gave her a 12-year-old boy who she'd never seen before and was told he had to travel with her. She says they used a fake Sri Lankan passport for the boy and falsely claimed he was her dependent so he could travel on the work visa they'd secured for her. It was last minute. I felt very scared but couldn't do anything about it. I didn't understand much. It was only after I arrived in the UK that I realised it was a big mistake. Mrs. A says when they landed at Heathrow Airport, the boy was met by people she didn't know and she never saw him again. Sky News has been told about a number of similar cases where the entitlement to bring dependents on a skilled worker visa is being abused. Just a few weeks ago, another woman, it's claimed, also flew to London on a work visa and brought 3 people with her, posing as her husband and children. The woman in that case has now disappeared, but our investigation has taken us north in search of the woman's fake family. We traced the man who pretended to be her husband to Staffordshire and have identified him as a 48-year-old Sri Lankan rice farmer who's now claiming asylum. I am not eating every day. 10 cents, not sleep, mom. You see my face? His name is Ratha. He says he paid someone who he calls an agent £50,000 to get him to the UK, where they told him he would have a job and, after a couple of years, residency. இதுக்கு போகிறான் வெளிநாடு போகிறாமன்ட்டு 20ஆம் தேதி கால் பண்ணார் சார். அப்போ கால் பண்ண 20ஆம் தேதி கிளம்பி போயிட்டேன். கிளம்பிட்டு போக 21ஆம் தேதி 22ஆம் தேதி காலையில் என்னை ஏற்றிட்டு ஏர்போர்ட்டுக்கு வந்தார். How easy do people in Sri Lanka think it is to exploit the British visa system? அப்படி இருக்க அந்த கஷ்டப்பட்ட இப்படி என்ன போல கஷ்டப்பட்ட பொடியன்களை இப்படியாவது கஷ்டப்பட்டு கொடுத்தா வரலாமன்ற ஒரு நம்பிக்கை கொண்டு இருக்கு சார். In attempting to trace the false dependents listed on that one UK work visa, we find Sri Lankans dispersed around the UK. In Liverpool, we've tracked down the boy who says agents made him travel as Ratha's fake son. This is 19-year-old Hinthujan. He's now living with relatives in the city's Sri Lankan community. He cuts a small and frightened figure. He says his family had arranged for him to come to the UK, but had no idea he would have to pretend to be the dependent of a stranger until he got to the airport in Colombo. பயமாக தான் இருந்தது. அவங்க சொன்னது இப்படி அம்மா இவங்க அப்பா அம்மான்னு சொல்லி போனால் ஒரு பிரச்சனையும் இல்லைன்னு சொன்னாங்க. Unable to speak a word of English, he is also now claiming asylum. எங்களுக்கு ஸ்ரீலங்காவில் பல பிரச்சனைகள் நடக்குது. ஸ்ரீலங்காவில் போய் இருக்க முடியாது. ஸ்ரீலங்காவில் அதனால தான் நாங்கள் வந்தோம். Why the UK? UKயில் தமிழர்கள் இருக்கிறாங்க, அதனால் அவங்க உதவி செய்வாங்கன்ட்டு வந்தோம். There are now questions about the way visas are issued. It's extremely alarming and concerning that we have a system
that is not catching exploitation at this level. And there needs to be some way of the Home Office reviewing its systems to look at what's not working here. But remember Mrs A, who we met at a solicitor's office urgently in need of legal help. Her journey to the UK doesn't only raise allegations about people smuggling. There are now questions about the regulation of the skilled worker visa system. Mrs A was given a UK residence permit, although she doesn't meet the only requirement to come to the UK from abroad to work as a carer, to speak English. Sky News has obtained these documents used to support Mrs A's job application by the so-called recruiters she paid. Her own legal advisor has told us the documents are entirely fake. Mrs A never completed a 3-year diploma course in nursing, neither did she pass exams in physics, biology and chemistry. These forged certificates state that Mrs A obtained a very good pass in an English language exam. Mrs A's fake CV boasts she spent 7 years providing direct nursing care to patients in a busy hospital ward environment and 2 years providing care to patients in a home for the elderly. It says she's skilled at safe patient handling and first aid. None of this is true. Almost 150,000 people came to the UK last year on skilled worker visas. In February 2022, carers were included on the government's list of jobs needing to be filled. It was that opening up of the jobs market post-Brexit which also brought this family to the UK. Seat. But Vinothan and his wife and 2 young children are now living in the spare room of someone they know, because he says the job he thought he was coming to do didn't work out. Vinothan says he received a letter saying he'd successfully secured a post as a care support worker for 40 hours a week. On induction day he was given a uniform, but claims he wasn't told before leaving Sri Lanka he would have to do unpaid training for an unspecified period of time before getting paid work. Now in dispute with the company, his certificate of sponsorship to work in the UK has been withdrawn and he's claiming asylum. Vinothan says he paid people in Sri Lanka £26,000 to arrange the job, his entire family's life savings. So you thought they were recruiters? You didn't know they were criminal gangs? No, I don't. When you gave them the money? No. But why did you think recruiters would charge you £26,000? Because I asked them, because this is very huge amount. I thought I am getting my visa genuinely. I care with the expectation of job. Means it's a very, very, very big amount for us from Sri Lanka. Because my grandfathers, my grandmothers, jewels, 2-3 generations, they earned that. Inside, I don't have anything now. Everything has gone. They have cheated. We've spoken to both the companies who separately sponsored Mrs A and Vinothan to come to the UK. They insist they've done nothing wrong and have no connection to the people in Sri Lanka that Mrs A and Vinothan say they gave money to. But the practical consequence of all of this is that recipients of skilled working visas are ending up in Britain's asylum system. The Home Office says it's reviewing the skilled worker visa process as a result of our report. A spokesperson said, "We're actively investigating the claims made. Abuse of our immigration system will not be tolerated. Anyone who's used false documents, misrepresented their personal circumstances or practiced deception by any other means will have their application refused." Britain's buckling asylum system has yet more complex cases to unpick. This wasn't how those who gave vast sums of money in the hope of securing new lives in Britain hoped things would work out. Lisa Holland, Sky News.